ටීචර් අද කියලා දෙන්න යන්නේ ලස්සන සමනලයෙක් ගැන. මෙන්න මේ සමනලයට ඕනේ වුණා හැම තැනම ගිහිල්ලා යාළුවෝ හම්බ වෙන්න. ඉතින් මෙයා හැම තැනම ඉගිලි ඉගිලි හැම යාළුවෙක්ම හම්බ වුණා. මේ හම්බ වෙනකොට මෙන්න මේ බටර්ෆ්ලයි, මේ සමනලයා ඒ හැම යාළුවෙකුටම කිව්වේ "Hello, how are you doing?" කියලා. මොකද්ද කිව්වේ? Hello, how are you doing? ඔයාට කොහොමද? ඉතින් අනිත් හැම චූටි චූටි යාළුවෝ ඔක්කොටම ගොඩක් සතුටු හිතුණා. කොච්චර හොඳ යාළුවෙක්ද? එයා හැම වෙලේම අපි දැක්කම අහන්නේ ඔයාට කොහොමද කියලා. ඔයා සතුටින්ද? ඔයා දුකින්ද කියලා. ඉතින් යාළුවෝ මෙයාට උත්තර දුන්නා I'm fine, thank you. I'm great, thank you. ඔයාලට පේනව නේද? ලස්සන ලස්සන බටර්ෆ්ලයිස්, ලස්සන ලස්සන ඩ්‍රැගන් ෆ්ලයිස් මෙතන ඉන්නවා. අන්න ඒ හැමෝම එයාට කිව්වා I'm fine කියලා. මම හොඳින් කිව්වා. I'm great කිව්වා. තව මොනවද කිව්වේ? I'm good කිව්වා. හැමෝම හොඳින් කියලා එයාලා මේ අපේ බටර්ෆ්ලයිට උත්තර දුන්නා. ඉතින් ඔයාලත් හැම යාළුවෙක්ම හම්බෙද්දි, ඕනම කෙනෙක් මුලින්ම හම්බෙද්දි අහන්න පුළුවන් hello, how are you doing? එයාලා උත්තර දෙයි I'm fine, I'm great. එහෙම කියලා අන්තිමට thank you කියන්නත් ඕනේ. අපේ දුක සැප අහපු ඒ යාළුවට, ඒ කෙනාට අපි thanks කරන්න ඕනේ. So you have to say thank you. Hello, how are you doing? I'm fine. එහෙමත් නැත්නම් I'm great. එහෙමත් නැත්නම් I'm good. Thank you. මෙන්න මේ හොඳ පුරුද්ද හැම වෙලේම ඔයාලා තියාගන්න. ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන නම් මේ වගේ චූටි චූටි දේවල් මගේ දුවලා පුතාලා හැමදාම හැම වෙලේම ප්‍රැක්ටිස් කරන්න ඕනේ..